හෙලෝ ඔයාලා හැමෝටම ආදරෙන් පිළිගන්නවා The Voice of the Universe YouTube channel එකට. ඉතින් අද ඔයාලගේ ජීවිතය සම්පූර්ණයෙන්ම වෙනස් කරන, ඔයාලගේ ජීවිතේ අලුත් පරිච්ඡේදයක ආරම්භයක් වන ගයිඩඩ් මෙඩිටේෂන් පළවෙනි වීඩියෝව මම අරගෙන ආවා. දැන් අපි වීඩියෝ එකට යමු. හැමෝම හොඳින් මේ කියන දේට සවන් දෙන්න. ඔයාලා කැමති නම් පහසු ස්ථානයකට ගිහිල්ලා ඔයාලා ඔයාලගේ නිදහසේ ඇස් දෙක වහගෙන මේ කියන දේට හොඳින් සවන් දෙන්න. සමහර විට ඔයා ඉන්නේ ඔයාගේ ජීවිතේ අමාරුම කාල පරිච්ඡේදයක වෙන්න ඇති. හැම දේම එපා වෙලා කිසිම බලාපොරොත්තුවක් නැතිව තනි වෙලා කියලා ඔයාට දැනෙනවා ඇති. ලෝකය ඔබට කියනවා ඇති ඔබ අසාර්ථකයි කියලා. ඔයාගේ හිත ඔබට කියනවා ඇති ඔයාට තව දුරටත් මේ ප්‍රශ්න දරා ගන්න බැහැ කියලා. නමුත් අද මේ මොහොතේ විශ්වය ඔබට වෙනස්ම පණිවිඩයක් දෙන්න සූදානම්. ඒ පණිවිඩය තමයි ඔබ තවමත් අවසන් නැහැ, අසාර්ථක නැහැ. ඔබ දැන් ඉන්නේ අලුත් ආරම්භයක දොරකඩයි. අපි හැමෝම ජීවිතේ කොතැනක හරි පරදිනවා. ආදරය කරන කෙනා දාලා යන්න ඇති. අවුරුදු ගානක් මහන්සි වෙලා හදපු දේවල් ඇස් පනා පිට නැති වෙලා යන්න ඇති. එහෙමත් නැත්නම් අද ඔබ ඉන්නේ හෙට දවසේ ජීවත් වෙන්නේ කොහොමද කියන බයෙන් වෙන්න ඇති. මතක තියාගන්න සොබාදහමේ නියමය තමයි ගසක පරණ කොළ හැලෙන්නේ අලුත් දළු හටගන්න ඉඩ දෙන්න. ඉතින් ඔයාගේ ජීවිතෙත් ඒ වගේ තමයි. ඔයාගේ ජීවිතේ සමහර දේවල් නැති වෙන්නේ ඊට වඩා වටිනා අලුත් දේවල් ඔයාගේ ජීවිතේට එන්න ඉඩ හැදෙන්න. ඔබ දැන් විඳින මේ වේදනාව ඇත්තටම ඔයාගේ හිත ශක්තිමත් කරන පුහුණුවක් විතරයි. දැන් අපි මේ තත්ත්වය වෙනස් කරමු. ඔයාගේ යටි සිතට පුළුවන් ඕනෑම අඳුරු තැනක ආලෝකයක් ඇති කරන්න. ඔබ දිගින් දිගටම මම අසරණයි කියලා හිතනවා නම් මේ ඔබේ යටි සිත ඒක සත්‍යයක් කරලා පෙන්නනවා. නමුත් අද ඉඳන් අපි ඒ පණිවිඩය වෙනස් කරමු. හරි. දැන් ඔයා ඇස් දෙක වහගෙන ගැඹුරු හුස්මක් ගන්න. දැන් ඒ හුස්ම හෙමීන් පිට කරන්න. නැවතත් ගැඹුරු හුස්මක් ගන්න. නැවතත් ඒ හුස්ම හෙමින් පිට කරන්න. ඔබ හිතන්න ඔබේ හිතේ තියෙන සියලුම බර, සියලුම පසුතැවීම් මේ හුස්ම සමග පිට වෙලා යනවා කියලා. ඔබ හිතන්න ඔබේ සියලුම පසුතැවීම්, ඔබේ සියලුම දුර්වලතා මේ හුස්ම සමග පිට වෙලා යනවා කියලා හිතන්න. ඔබ දැන් සැහැල්ලුයි. ඔබ දැන් විශ්වීය ශක්තිය සමග සම්බන්ධ වෙලයි ඉන්නේ. කිසිම ප්‍රශ්නයකට ඔබව පරාජය කරන්න බැහැ. දැන් මම කියන ඇෆිර්මේෂන්ස් මම කීවට පසුව ඔයාගේ හිතින් හෝ හඬ නගා සංසුන්ව කියන්න. මම අතීතයට සමාව දෙනවා. මම අද දවසේ සතුටින් ජීවත් වෙනවා. විශ්වය මා වෙනුවෙන් හොඳම දේ සූදානම් කරලා තියෙනවා. මා සතුව ඕනෑම අභියෝගයක් ජයගන්නා ශක්තිය සහ ධෛර්යය තිබෙනවා.. මම ආදරය සහ සතුට ලැබීමට සුදුසු කෙනෙක්. විශ්වයට ස්තුතියි. විශ්වයට ස්තුතියි. විශ්වයට ස්තුතියි. මේ බලවත් ඇෆිර්මේෂන්ස් ඔයාගේ සිරුරේ හැම සෛලයකටම දැනෙන්න ඉඩ දෙන්න. ඔබ දැන් ඉන්නේ සුවපත් වෙමින්. හරි. ඔයාගේ ජීවිතය වෙනස් වෙන්න පටන් ගන්නෙ ඔයා ඒ වෙනසට සූදානම් වුණ දවසේ ඉඳලයි. මේ වීඩියෝව ඔයාගේ ජීවිතේ හැරවුම් ලක්ෂ්‍ය කරගන්න. ඔයා අද ඉඳන් ධනාත්මකව හිතන්න පටන් ගන්නවා නම්, සැහැල්ලුවෙන් ඉන්න පටන් ගන්නවා නම්, මම සූදානම් කියලා කමෙන්ට් කරන්න. ඔයාගේ ඒ එක කමෙන්ට් එකක් තවත් කෙනෙකුට ශක්තියක් වේවි. තවත් කෙනෙක්ගේ ජීවිතය සුවපත් කරන්න මේ වීඩියෝව ඔයාලගේ ආදරණීයන් සමග ෂෙයා කරන්න. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. මේ The Voice of the Universe channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මතක තියාගන්න, අඳුර දරුණුම වෙලාවේ තමයි හිරු පායන්න ආසන්නම වෙලාව. විශ්වයේ ආශිර්වාදය ඔබ සමගයි. මේ The Voice of the Universe.